සිදුවෙන හැම අනතුරකදීම මිනිසුන් බහුතරයක් මිය යන්නේ අධික රුධිර ගැලීම නිසායි. ඔබ දන්නව අනතුරකට පස්සෙ එළඹෙන මුල් විනාඩි 10 ඔබ ක්‍රියාත්මක කරන ආකාරي රෝගයක ජීවිත ඍජු බලපෑමක් ඇති කරන්න පුළුවන්. අධික රුධිර ගලනව නම් ඔබ කිසිවක් නොකර රෝගියා රෝහල්ගත කරන්නේ නම් අනිවාර්යයෙන්ම රෝගියා මහමග රුධිර ගැලීම නිසා මිය යන්න පුළුවන්. ඒ අපි හඳුන්වන්නේ හයිපොවොලීමික් ෂොක් කියලා. ඒ කම්පනයට පත්වීම නිසා රෝගියෙක් මිය යන්න පුළුවන්. අපි හිතමු දැන් ඊයේ පෙරේද බොහොමයක් අනතුරු සිදුවලා මිනිසුන් හරිම අපරාධ මහමග මිය දුනා. එක් අයෙක් මිය දුනේ ගෙලේ අධික රුධිර ගැලීමක් සිදුවන නිසා කිසිවක් නොකර රෝහල්ගත කිරීම නිසායි. එහෙනම් එවැනි අවස්ථාවකදී ඔබට මොකද කරන්නට පුළුවන්? ඔබට බොහොමයක් දේවල් කරන්නට පුළුවන්. මෙහෙම කරන්න. දැන් අපි හිතමු අධික රුධිර ගැලීමට අකුණු රෝගියෙක් ඔබට හමු වුණා. ඔබ මොකද කරන්නේ? ඔබ අතේ තියෙන ඕනෑම දෙයක් භාවිතා කරන්න රෙදි පෑඩ් එකක් හැටියට සකස් කරන්න මෙන්න මෙහෙම. මේ ආකාරයේ රෙදි පටියක් හෝ රෙද්දක් හෝ බලක තිබුණා ඒක ලේන්ස්ලොක් හරි ඔබ වහම මේක රෙදි පෑඩයක් හැටියට සකස් කරන්න. ඔබට පුළුවන් රෙදි ආරයක් ඔබ ළඟ තියෙනවා ඒ දෙකට නැවුවොත් ත්‍රිකෝණාකාර විලිමක් ආකාරයට මේ විදිහට නැවුවොත් එහි තුඩ මැදයට ගෙනල්ලා නැවතත් එහි තුඩ මැදයට ගෙනල්ලා මේ විදිහට කිහිප වතාවක් වෙලඳ තුවාලය ප්‍රමාණයට ගැලපෙන්න. ඉන් අනතුරු ඔබට පුළුවන් මේ කොන් දෙක මැදට ගන්න. ඉන් අනතුරු නැවතත් දෙපැත්ත ත්‍රිකෝණ දෙක මැදට ගත්තා. ඉන් පසුව එය දෙකට නැවුවා. දැන් බලන්න මේ රෙදි පොට්ටනියක් හැටියට අපි සකස් කරා. ඉන් අනතුරු ඔබට පුළුවන් ඒ තුවාලේ මත තියන්නේ රුධිරය ඔබ අතේ ගෑවෙන්නේ නැති වෙන්නට ඔබ ලබා ගන්න පුළුවන් ඕනම දෙයක් මේ සඳහා භාවිත කරන වෙලුම් පටියක් ඔබට ගැට ගහ ගන්න අවශ්‍ය නම් රෙදි පටියක් ටයි එකක් බෙල්ට් එකක් මේ ඕනම දෙයක් ඔබට භාවිත කරන්න පුළුවන්. ඔබ තුවාලේ මත පීඩනේ තියන්න. හැබැයි දැන් මෙයගෙන අස්තිත තුවාලයක් ඔබට මේ ගෙද වටා ඔතන්නට බෑ. ඒ වුණ රෝගියගේ හුස්ම ගැනීමට බාධාක් වෙනවා. ඔබ ඒක ඍජුවේ වක්‍රාකාරව මේ පීඩනය මෙහෙම යොදන්න. දැන් ඔබ දැක්කා මෙතන අපිට රෙදි පෑඩ් එකක් තියලා තියෙනවා. නමුත් ඒ රෙදි පෑඩ් එකත් නිවැරදිව මේ විලුම් පටියෙන් වෙලෙන්නට ඕනේ නැත්නම් එය සර්ව සම්පූර්ණ විලුම් පටියක් කලාවක් වෙන්නේ නැහැ. ඉන් අනතුරුව ඉදිරියට සහ යටින් ඔබට මේ විලුම් පටිය මෙයාකට සකස් කරන්න. දැන් ඔන්න අපි විලුම් පටිය විඳ අවසානයි. ඉන් අනතුරුව මෙතන අවසාන කරන්නට එකක ආය කටුවක් එහෙම නැත්නම් පැලස්තරයක් එහෙම මොකක්වත් නැත්නම් කමක් නැහැ. ඔබට පුළුවන් ඇතුලෙන් දාලා මේක ආරක්ෂිතව දෙහෙන් නැති වෙන තද කරන්න. දැන් බලන්න මේ රුධිර ගැලීම අපි ශනිකව පාලනය කරා. මේක ඕනම කෙනෙකුට කරන්න පුළුවන්. ඇයි අපිට එවැනි දෙයක් මහපාරේ කරන්නට බැරි? අපි අත ඕනම දෙයක් තියෙන්න පුළුවන්. ඔබ ළඟ බෙල්ට් එකක් තියෙන්න පුළුවන්. ඔබ ළඟ ටයි පටියක් තියෙන්න පුළුවන්. ඔබ ළඟ ඕනම ආකාරයේ ශනිකව සකසා ගන්න පුළුවන් දේවල් තියෙන්න පුළුවන්. ඉන් අනතුරු මත තියෙන මේ වෙනි ප්‍රතිපදාරයක් කරලා පසුව ඔබ රෝගියා වාහනයකට දාලා ගේනවා නම් ඔහුගේ තුවාලය උඩ අතට තියෙන ආකාරයටයි රෝගියා ප්‍රවාහණය කළ යුත්තේ. ඒ වගේම මෙවැනි අධික රුධිර ගැලීමට ලක් වූ රෝගියෙක් ඇත්ත ළඟම ඇති රෝහලක් කරා ගෙනියන්න. කන්නට බොන්නට දෙන්නට එපා. මානසික අස්වසාලන්න. ඒ වගේම රෝගියා හුස්ම ගන්නවද ඔහුගේ නාඩි වැඩ කරනවද කියලා තම අවධානය යොමු කරන්න. මොකද හදිසියේත් ඔහුගේ හුස්ම ගැනීම නතරු වුණොත් නාඩි වේගය නැති වුණොත් නාඩි ගැස්ම නතර වුණොත් ඒකෙන් රෝගියා අවධානමට ලක් වෙලා තියෙන්නේ. ඔහු මරණ ආසන්නයි. හෝ ඔහු මරණයට පත් වෙමින් සිටින්නේ. එහෙනම් වහාම ඔබ පපුතෙරපමත් ලබා දෙමින් ඔබ රෝහල් ගත කිරීම පිළිබඳ ඔබේ අවධානය යොමු කිරීම ඉතාමත් වැදගත් වෙනවා. මිනිසුන් මෙය දෙන්නේ මහපාරේ අපේ තියෙන නොදැනුවත්කම නිසායි. එහෙනම් මේ වගේ පුංචි පුංචි දෙයක් හෝ මහපාරේ ඔබට ක්‍රියාත්මක කරන්න පුළුවන් නම් තව කෙනෙකුගේ ජීවිතය බේරගන්න ඒ ලොකු පිනක් වේවි. ඒ විතරක් නෙවෙයි පුත්‍රයාගේ ජීවිතය බේරාගැනීම පවුලක තියෙන තත්ත්වය ඔබට නගා සිටවන්න සමාජයේ අනවශ්‍යව වියදම් කරන ප්‍රතිකාර වලට අපේ මුදල් ලක්ෂ මිලියන ගණන් වියදම් කරන ඒවා වළක්වන්නට මේ පුංචි ප්‍රථම ආධාරය උදව් වෙන බව හිතේ තබා ගන්න. මේ වීඩියෝ තව තවත් ඔයාලට ගෙන්න ගන්න අපිව subscribe කරලා තියාගන්න. ඊට හා පැත්තේ තියෙන bell icon එකක් click කරන්න. like කරන්න, comment කරන්න, යාළුවෝ අතර share කරන්න.